සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා අද ඉන්සයිට් විත් අමිත් YouTube channel එකත් එක්ක එකතු වුණා ඔයාලා හැමදෙනාටම. පහුගිය සතියේ අපි දැක්කා අපේ ඇඩ්වාන්ස් ලෙවල් කරපු නංගිලා මල්ලිලාගේ ප්‍රතිඵල නිකුත් වුණා. ඒත් එක්කම මට හිතුණා කාලයකට කලින් ලියලා තිබුණු ස්ක්‍රිප්ට් එකක් අද වීඩියෝ එකක් විදියට අරගෙන ආවොත් හොඳයි කියලා. මුලින්ම පහුගිය විභාග ප්‍රතිඵලයෙන් විශ්වවිද්‍යාලයට ඇතුළත් වෙන්න වරම් දිනාගත්තු අපේ නංගිලා මල්ලිලාට අපේ උණුසුම් සුබ පැතුම් එකතු කරනවා. ඒත් එක්කම කියන්න කැමති ඒ වරම මේ වතාවේ දිනා ගන්න අසමත් වෙච්ච නංගිලා මල්ලිලාට නැවත වාරයක් උත්සාහ කරන්න. එහෙම නැවත උත්සාහ කරන්න අවස්ථාවකුත් නැත්නම් අප්සෙට් වෙන්න එපා. මේ ලෝකය කියන්නේ ඉතාම විශාල තැනක්. ඉතින් මේකේ අවස්ථාවන් තියෙනවා අනන්ත සංඛ්‍යාව. ඉතින් මේ අහිමි වුණු අවස්ථාව අමතක කරලා දාලා ඒ අනන්ත අවස්ථාවන් සංඛ්‍යාවෙන් ඔයාගේ අවස්ථාව හොයාගන්න අදම වැඩ පටන් ගන්න. හරි. අද මම මේ වීඩියෝ එකෙන් මොකද්ද කතා කරන්න යන්නේ? මීට අවුරුදු 15කට විතර කලින් විශ්වවිද්‍යාලයකට ඇතුළත් වෙන්න අවස්ථාව ලැබුණු කෙනෙක් විදියට මම විශ්වාස කරනවා මේ විශ්වවිද්‍යාලය තුල ගත කරන කාලය අපි ඊටාම අකාර්යක්ෂම විදියට ගත කරලා දානවා කියලා. මොකද ඕනම බිලියන පතියකින් ඔයා ගිහිල්ලා ඇහුවොත් එයාට තියෙන වටිනම ඇසට් එක මොකක්ද කියලා එයා කියාවි එයාගේ කාලය කියලා. මොකද ඔහුට ඩොලර් බිලියනයක් දීලවත් ඔහුගේ ජීවිතෙන් ගත වෙච්ච එක තප්පරයක්වත් නැවත ලබා ගන්න බැරි නිසා. ඉතින් ඒ නිසා මම විශ්වාස කරනවා මේ වෙනකොට විශ්වවිද්‍යාලවල අධ්‍යාපනය ලබන නංගිලා මල්ලිලාටත් ඒ වගේම දැන් විශ්වවිද්‍යාලයට යන්න බලාගෙන ඉන්න අයටත් ඉතාම වටිනා කාලයක් ලැබිලා තියෙනවා. තමන්ගේ ජීවිතේ අනාගතේ ෆයිනෑන්ෂලි සක්සස්ෆුල් කෙනෙක් වෙන්න අවශ්‍ය කරන ස්කිල්ස් ටික එකතු කරගන්න, ඒ වගේම අවශ්‍ය කරන නොලෙජ් එක එකතු කරගන්න. මොකද මේ විශ්වවිද්‍යාල පරිසරය කියලා කියන්නේ ඒක ඇතුලේ තියෙන සම්පත් ටික, ඒක ඇතුලේ තියෙන නිදහස, මේ සියලුම දේවල් ඉතාම හොඳ පරිසරයක් සපයනවා මේ ෆයිනෑන්ෂල් ලිටරසි කියන එක දියුණු කරගන්න. හැබැයි මට ඒ නැව දැන් ගිහිල්ලා තියෙන්නේ. මොකද මම විශ්වවිද්‍යාලයට ඇතුළත් වෙද්දී මට මේ මූල සාක්ෂරතාවය පිළිබඳව යම් අදහසක් තිබුණේ නැති නිසා. හැබැයි එහෙම අදහසක් තිබුණා නම් මම විශ්වවිද්‍යාලය තුලදී දියුණු කරගන්න කුසලතා පහක් නැත්නම් ජීවිතයට එකතු කරගන්න දේවල් පහක් ගැන තමයි මේ වීඩියෝ එකෙන් අද කතා කරන්න යන්නේ. ඒ නිසා නැවට නැගලා ඉන්න අයටත් නැවට නගින්න බලාගෙන ඉන්න අයටත් ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා මේ වීඩියෝ එක. එහෙනම් දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා වීඩියෝ එකත් එක්ක මේ ඉන්සයිට් විත් අමිත්. හරි. කැම්පස් එකේදී දිනු කරගත්ත නම් හොඳයි කියලා හිතෙන පළවෙනි දක්ෂතාවය තමයි මේ ඉංග්‍රීසි භාෂා කුසලතාවය. ඉතින් ඉංග්‍රීසි භාෂාව කියන්නේ තනිත් භාෂාවල් වගේම ලිවීම, කියවීම සහ කතා කිරීම කියන දක්ෂතා තුනක එකතුවක්නේ. අපි දන්නවා ශ්‍රී ලංකාවේ පෙර පාසල් මට්ටමේ ඉඳලම ඉංග්‍රීසි අධ්‍යාපනය ලබා දීලත් බහුතරයකට මේ ඉංග්‍රීසි භාෂා කුසලතාවය තියෙන්නේ ඊටාම අඩු මට්ටමක. ඉතින් මේ විදිහට අවුරුදු 10කටත් වඩා වැඩි කාලයක් තිස්සේ ඉංග්‍රීසි උගන්වලත් මේ ඉංග්‍රීසි භාෂා කුසලතාවය ඉතාම අඩු මට්ටමක තියෙන්න ඒ භාෂාවේ ඉගැන්වීමේ ගැටලුවක් තියෙනවා වගේම ඒ ගැන අපි හිතන විදිහේ ගැටලුවකුත් තියෙන බව පැහැදිලි. ඇත්තටම භාෂා කුසලතාවයක් දිනු වෙන්නේ ඒ භාෂාව ඉගැන්වීමෙන්ම නෙවෙයි. ඒ භාෂාව ග්‍රහණය කර ගැනීමෙන් නැත්නම් ඇක්වයර් කර ගැනීමෙන්. ඉතින් මේක ලෝකේ බොහෝ දෙනෙක් පිළිගන්න මතයක්. අපි දන්නවා කුඩා ළමයෙක් තමන් ඉන්න අවට පරිසරයෙන් තමන්ගේ භාෂාව ග්‍රහණය කරගන්නවා. ඒ වගේම වැඩිහිටි කෙනෙක් වුණත් යම්කිසි භාෂාවක් කිසිම දෙයක් නොදන්න සමාජයක අතරමං වුණොත් ඔහු කාලයක් ගත වෙද්දී ඒ සමාජයේ භාෂාව ග්‍රහණය කරගන්නවා. ඉතින් ඉංග්‍රීසි භාෂා කුසලතාවයත් අපිට මෙන්න මේ ක්‍රමයට දියුණු කරගන්න පුළුවන්. මේ සංකල්පය ඉංග්‍රීසි භාෂා කුසලතාවය දියුණු කරගන්න යොදාගන්නේ කොහොමද කියන එක ගැන ඩොක්ටර් රුචිර විජේසේනගේ channel එකේ තාම හොඳ වීඩියෝ එකක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ගිහින් බලන්න. ඒකෙන් මේ වැඩේ බොහොම ප්‍රායෝගිකව කරගන්නේ කොහොමද කියලා ඔයාලට හොඳ ගයිඩ් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් විශ්වවිද්‍යාලය ඇතුළතදී මේ භාෂාව දියුණු කරගන්න වැඩේ ඉතාම පහසුවෙන් කරගන්න ඔයාට අවශ්‍ය කරන සම්පත් සියල්ලම තියෙනවා. පළවෙනි සම්පත තමයි ඔයාට විශ්වවිද්‍යාලය තුලදී ඇසුරු කරන්න ලැබෙන ඒ දක්ෂ මිතුරු සමාජය. මේ අය ඉතාම හොඳ කුසලතා රාශියකින් පරිපූර්ණ පිරිසක්. ඉතින් මෙන්න මේ අයව පාවිච්චි කරන්න පුළුවන් ඔයාට ඔයාගේ මේ භාෂා කුසලතාවය දිනු කරගන්න. ඒ අය එක්ක ඉංග්‍රීසියෙන් විතරක් කතා කරන පැයක් දාගන්න පුළුවන් ඔයාට මේ ඉංග්‍රීසි කතා කිරීම දිනු කරගන්න. ඒ වගේම විශ්වවිද්‍යාලය
ඇතුළේ විවිධ ක්ලබ්ස් ක්‍රියාත්මක වෙනවා මේ ඉංග්‍රීසි භාෂාව හා සම්බන්ධව. එතකොට ඔයාට ඒවට ගිහිල්ලා සම්බන්ධ වෙන්නත් පුළුවන්. අපේ කාලෙදි නම් ගොඩක් වෙලාවට ශිෂ්‍යෝ මේවට වැඩිය සම්බන්ධ වෙන්නේ නැහැ. මොකද Tamanට ඉංග්‍රීසි බැහැ කියලා තියෙන ඒ ලැජ්ජාව නිසා වෙන්න පුළුවන්. ඒ වගේම ගොඩක් වෙලාවට මේවා එක්තරා සමාජ පන්තියක ශිෂ්‍යයන්ට විතරක් සීමා වෙලා තියෙනවා කියන වැරදි මතය නිසා. ඉතින් ඔයාට මෙන්න මේ බැරියර්ස් ටික කඩාගෙන යන්න වෙනවා යම් කිසි ජයග්‍රහණයකට යන්න නම්. ඒ විතරක් නෙවෙයි මීට අවුරුදු 15කට කලිනුත් රජයේ විශ්වවිද්‍යාලවල අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් ඇක්සස් එකක් තිබුණා. ඒ වගේම ඒවයි පුස්තකාලවල ලෝකයේ ඉහළම මට්ටමේ සංගරා පොත්පත් එකතු කරලා තිබුණා. ඉතින් අද වෙනකොට මේවා තවදුරටත් දියුණු වෙලා ඇති. ඉතින් මෙන්න මේ සම්පත් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ භාෂා කුසලතාවය දියුණු කරගන්න. ඉතින් මේ භාෂා කුසලතාවය දියුණු කරගත්තම ඔයාට අනාගතයේ යොමු වෙන්න ඉන්න ව්‍යාපාරික කටයුතු වෙන්න පුළුවන්, රැකියාව වෙන්න පුළුවන්, ආයෝජන කටයුතු වලට වෙන්න පුළුවන්. මේ හැම දෙයකටම ඊටාම පහසුවක් වෙනවා. ඔයාලා දන්නවා කම්පැනි එක ඇනුවල් රිපෝට් එකක් නිකුත් වෙන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. ඉතින් මේවා ට්‍රාන්ස්ලේට් කර ඉන්න අවශ්‍ය නැහැ. ඔයාට ඊටාම හොඳ භාෂා දැනුමක් තියෙනවා නම්. ඒ වගේම ඔයා මොන මට්ටමේ රැකියාවක නිරත වුණත් ඔයාට විවෘත වෙන අවස්ථාවන් සංඛ්‍යාව මේ ඉංග්‍රීසි භාෂාවත් එක්ක පුළුල් වෙනවා කියන එක අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. විශ්වවිද්‍යාලයේදී මට හදාගත්ත නම් හොඳයි කියලා හිතෙන දෙවෙනි දක්ෂතාවය තමයි Excel. ඉතින් ඔයාලා කල්පනා කරන්න පුළුවන් අපිට මොකටද Excel? එහෙම නැත්නම් තව කෙනෙක් හිතන්න පුළුවන් අපි දැනටමත් Excel දන්නවනේ තායි මොනවද ඕකේ ඉගෙන ගන්න තියෙන්නේ කියලා. හැබැයි Excel පාවිච්චි කරන බහුතරයක් දෙනා ඒකේ තියෙන ෆීචර්ස් වලින් 10%කටත් වඩා ඊටම අඩු ප්‍රමාණයක් තමයි පාවිච්චි කරන්නේ. නමුත් ඔයාගේ පර්සනල් ෆයිනෑන්ස් වල ඒ වගේම ඔයා කරන ජොබ් එකේ ඔයා කරන ව්‍යාපාරේ වැඩ ඉතාම පහසු කරගන්න පුළුවන් ෆන්ක්ෂන්ස් විශාල ප්‍රමාණයක් ඒ වගේම ෆීචර්ස් විශාල ප්‍රමාණයක් මේ Excel වල අඩංගු වෙනවා. උදාහරණ විදියට sumifs, xlookup, ඒ වගේම filter වගේ ෆන්ක්ෂන්ස් වර්ග, conditional formatting, pivot table, power query, macros වගේ ෆීචර්ස් වර්ග විශාල ප්‍රමාණයක් තියෙනවා. ඔයා දැනට Excel වලින් කරන වැඩ ටික ඉතාම පහසුවෙන් ඔටෝමේට් කරගන්න පුළුවන් මේ දේවල් පාවිච්චි කරලා. ඉතින් මෙන්න මේ ස්කිල්ස් ටික හදාගන්න ඉතාම හොඳ තැනක් තමයි විශ්වවිද්‍යාලය කියන්නේ. ඒ සඳහා ඕනම වෙලාවක ෆ්‍රී යන්න පුළුවන් IT labs තියෙනවා. කලින් කිව්වා වගේ unlimited internet access එක තියෙනවා. ඉතින් මෙන්න මේ සම්පත් ටික බොහොම වැදගත් මේ ස්කිල් එක දියුණු කරගන්න. ඒ විතරක් නෙවෙයි විශ්වවිද්‍යාලයකදී ඔයාට හම්බෙන්නේ එක විෂයක් කරන පිරිසක් නෙවෙයිනේ. සමහර විට ඔයාගේ හොස්ටල් එකේ ඔයාගේ බෝඩිමේ ඉන්න පුළුවන් මේ IT ඩිග්‍රී එකක් කරන කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් කරන යාළුවෙක්. ඉතින් මේ අයගේ උදව්වත් අරගෙන ඔයාට මේ Excel හැකියාව Visual Basic මට්ටමටම අරගෙන යන්න පුළුවන්. ගොඩක් අය දන්නවා මේ Visual Basic කියන්නේ Excel ප්‍රෝග්‍රෑම් එක ලියලා තියෙන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක. ඉතින් මේ Visual Basic මට්ටමටම ඔයා Excel දන්නවා කියලා කියන්නේ ඔයාට හිතා ගන්න බැරි ඊටාම වටිනා වැඩ ගොඩක් බොහොම පහසුවෙන් කරගන්න පුළුවන්. උදාහරණ විදිහට කිව්වොත් ඔයාට මේ Excel හැකියාව හොඳට තියෙනවා නම් ඔයාගේ ආදායම් වියදම් ටික බොහොම ලේසියෙන් කළමනාකරණය කරගන්න පුළුවන්. කොටස් වෙනද පොලේ ආයෝජනය කරන්න යනවා නම් ඒ සමාගමක් බොහොම පහසුවෙන් ඇනලයිස් කරගන්නත් මේ Excel පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයා රැකියාවකට ගියත් නැත්නම් ව්‍යාපාරයක් කරත් ඒකේ කාර්යක්ෂමතාවය ක්වොලිටි එක වර්ධනය කරගන්න තියෙන හොඳම software එකක් තමයි Excel කියලා කියන්නේ. ඒ නිසා මේ Microsoft Office package එකේ තියෙන ඉතාම වටිනා software එක කියලා කිව්වත් වරදක් නැහැ. ඒ නිසා මතක තියාගන්න ඔයා විශ්වවිද්‍යාලයේදී මොන විෂය හැදෑරුවත් ඔයා අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕනේ software එකක් තමයි Excel කියලා කියන්නේ. ඉතින් විශ්වවිද්‍යාල කාලය තුලදී දියුණු කරගත්ත නම් හොඳයි කියලා හිතන තුන්වෙනි දක්ෂතාවය තමයි මේ ආයෝජන කුසලතාවය. නැත්නම් කොටස් වෙළඳපොළ වෙන්න පුළුවන්, භාණ්ඩාගාර බිල්පත් වෙන්න පුළුවන්, යුනිට් ට්‍රස්ට් වෙන්න පුළුවන්. මේ ආයෝජන කුසලතාවය දියුණු කරගන්න වැඩි ඒ කාලෙදිම පටන් ගන්න තිබුණා. ඉතින් මහ පොළෙන් ඉතුරු කරගත්තු රුපියල් 100ක් වෙන්න පුළුවන්. එමන් නැත්නම් ටියුෂන් එකක් කරලා එකතු කරගත්තු මුදලක් වෙන්න පුළුවන්. මේ පුංචි මුදලක් හරි ආයෝජනය කරලා තිබුණා නම් මේ වෙනකොට ගත වෙච්ච අවුරුදු 10කට වැඩි කාලය තුල මාකට් සයිකල්ස් විශාල සංඛ්‍යාවකට මුහුණ දීලා ලොකු අත්දැකීමක්
එකතු කරගන්න පුළුවන්. ඉතින් ඒ අත්දැකීම් එක්ක ඔයා විශ්වවිද්‍යාලයෙන් ඉවත් වෙලා රැකියාවකට හෝ ව්‍යාපාරයකට යොමු වෙලා අතට මුදල් ලැබෙද්දී ඔයා දන්නවා ඒ මුදල් වලට මොනවද කරන්න ඕනේ කියලා. එතකොට ඔයා මේ මුදල් ලැබීමත් එක්ක වල්මත් වෙන එක නතර වෙනවා. ඔයාට බොහොම සාර්ථකව ඔයාගේ ආයෝජන ටික ශක්තිමත් කරගෙන ඊටාම ඉක්මනින් සාර්ථක පුද්ගලයෙක් බවට පත් වෙන්න පුළුවන්. ඒ වගේම මේක බලන අම්මලා තාත්තලා ඉන්නවා නම් ඔයාගේ දුව හෝ පුතා විශ්වවිද්‍යාලයට යනවා නම් ඔයාට පුළුවන් තෑග්ගක් විදියට CDS account එකක් ඕපන් කරලා ඒකට රුපියල් 2000ක් විතර දාලා දෙන්න. ඉතින් ඔවුන් විශ්වවිද්‍යාලයෙන් අවුට් වෙද්දී ලක්ෂ ගණන් හොයලා නැති වෙන්න පුළුවන්. නමුත් මම කලින් කිව්වා වගේ ඔවුන් ඒ වෙද්දී එකතු කරගෙන තියෙන ආයෝජන දක්ෂතා ටික ආයෝජන කුසලතා ටික ඊටාම වටිනවා. ඒ විතරක් නෙවෙයි මේ විශ්වවිද්‍යාල කාලය තුලදී ඔයාට ඕන තරම් නිදහස තියෙනවා, ඕන තරම් කාලය තියෙනවා. මේ කාලය තුල ඔයාට පුළුවන් මේ කොටස් වෙළඳ පොලේ ලිස්ට් වෙලා තියෙන කම්පැනි 200 ගානම වුණත් අවශ්‍ය නම් A to Z ඇනලයිස් කරලා තියාගන්න. ඒවට අවශ්‍ය ස්ට්‍රැටජිස් ටික ප්ලෑන් කරලා තියාගන්න. ඒ වගේම Rich Dad Poor Dad, Intelligent Investor වගේ පොත් කියවලා තමන්ගේ නොලෙජ් එක වැඩි කරගන්න. උදාහරණයක් විදිහට මේ Intelligent Investor වගේ පොතක් ගත්තොත් ඔයාට රැකියාවක් කරන කාලෙදී මේක කියවන්න ගියොත් ඒ සඳහා කාලයක් හොයාගන්න එක ඊටාම අමාරු වැඩක්. නමුත් කැම්පස් එකේ ගත කරන කාලය තුල මේකට හොඳ අවස්ථාවක් තියෙනවා. ඊළඟට අංක 4 තමයි ඔයා මොන විෂය ධාරාවකින් උපාධියක් කරත් ඔයා ලබා ගන්න ඕනේ දැනුමක් ස්කිල් සෙට් එකක් තමයි accounting කියලා කියන්නේ. රොබර්ට් කියෝසාකි යාගේ Rich Dad Poor Dad පොතේ කියන විදිහට මූල්‍ය සාක්ෂරතාවයේ තියෙන වැදගත් අංගයක් තමයි මේ accounting දැනුම. මොකද එහෙම කියන්නේ මේ accounting වලින් තමයි ඔයාට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ මේ වත්කමක් සහ වගකීමක් අතරේ තියෙන වෙනස. ඒ වගේම මේ cash flow එකේ තියෙන වැදගත්කම. එතකොට ඔයාට ඒ දැනුම තිබුණම ඔයාගේ පුද්ගලික මූල්‍ය කටයුතුත් බොහොම ලස්සනට මැනේජ් කරගන්න පුළුවන්. ඔයා ආයෝජනයකට යනවා නම් ඒ ව්‍යාපාරයේ තියෙන මූල්‍ය තත්ත්වය බොහොම පැහැදිලිව තේරුම් අරගෙන ඊටම හොඳ ආයෝජනයකට යන්නත් මේක උදව් වෙනවා. ඒ වගේම යම්කිසි දවසක ඔයා ව්‍යවසායකයෙක් වෙනවා නම් ඒ ව්‍යාපාරයත් ඊටම කෙටි කාලයකින් හොඳ තැනකට අරගෙන යන්න මේ accounting knowledge එක ඔයාට උදව් කරනවා. ඉතින් මේ දේවල් බොහොම නිදහසේ ඉගෙන ගන්න තියෙන ස්ථානයක් තමයි විශ්වවිද්‍යාලය කියලා කියන්නේ. මොකද විශ්වවිද්‍යාලය තුල මම අර කලින් කිව්වා වගේ ඒ සඳහා අවශ්‍ය දැනුම තියෙන යාළුවෝද, ගුරුවරුද, පොතපතද මේ හැම දෙයක්ම බොහොම ලේසියෙන් ඔයාගේ අතේ දුරින් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයා දැනටමත් විශ්වවිද්‍යාලයක ඉන්න කෙනෙක් නම් ඔයාගේ අවස්ථාව ඉතාම ඉක්මනින් ගිලිහෙන්න නියමිතයි. ඒ නිසා අදම වැඩේට බහින්න. මොකද ඔයා විශ්වවිද්‍යාලයෙන් අවුට් වෙලා ඔයා රැකියාවකට යමු වුණත් එහෙම නැත්නම් ව්‍යාපාරයකට යමු වුණත් මේ දෙකේදීම මුල් කාලය තුල ඔයාට ඊටාම වේගයෙන් නොනැවතී දුවන්න සිද්ධ වෙනවා. එහෙම දිව්වොත් තමයි ඔයාට ඔයාගේ රැකියාව හරි නැත්නම් ව්‍යාපාරයේ හරි සාර්ථකත්වයක් දකින්න පුළුවන් වෙන්නේ. ඒ කාලය තුල ඔයාට මේ දැනුම එකතු කරන්න, පොත්පත් කියවන්න, කුසලතා එකතු කරන්න කාලයක් නැහැ. ඒ නිසා දැන් ලැබිලා තියෙන අවස්ථාව උපරිමයෙන් ප්‍රයෝජනයට ගන්න එක ඊටාම වැදගත්. අංක 5 අන්තිම කාරණය තමයි ඔයා විශ්වවිද්‍යාලයේ මොන විෂයකින් තමන්ගේ උපාධිය හැදෑරුවත් අනිවාර්යෙන්ම මේ ආර්ථික විද්‍යාව ගැන, ආර්ථික සංකල්ප, ඒ වගේම වෙළඳපොළ සංකල්ප, ලෝකයේ ආර්ථික ඉතිහාසය මෙන්න මේ දේවල් ගැන අවබෝධයක් ලබා ගන්න. එතකොට ඔයාට මේ විශේෂයෙන්ම ලංකාව වගේ රටක මේ ඩොලරේ වටිනාකම වෙනස් වෙන හැටි, පොලි අනුපාතය, උද්ධමනය මේ වගේ දේවල් ගැන ඔයාටම ස්වාධීන අවබෝධයකට එන්න පුළුවන්. එතකොට අනාගතයේදී ඔයාගේ ආයෝජන තීරණ, ව්‍යාපාරික තීරණ හොඳ අවබෝධයකින් ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේ ලෝකයේ ආර්ථික ඉතිහාසය ගැන යම් අවබෝධයක් තියෙන එක ගොඩක් වැදගත් මේ දීර්ඝකාලීන ආයෝජනයේ නිරත වෙන කෙනෙකුට. ඉතින් මේ දැනුම ලබා ගන්නත් අවශ්‍ය කරන සියලුම සම්පත් ටික මම කලින් කිව්වා වගේම මේ විශ්වවිද්‍යාලයක් ඇතුලේ තියෙනවා. ඔයාට එක උදාහරණයක් කිව්වොත් මේ දී ඉකොනොමිස්ට් වගේ සංග්‍රහාවක් ඔයා දැන් කියවන්න ගියොත් මාසෙකට $40ක් වගේ ලොකු මුදලක් ගෙවලා තමයි කියවන්න වෙන්නේ. නමුත් විශ්වවිද්‍යාල පුස්තකාලයක මේ සංග්‍රහ
ඔයාට නොමිලේ කියවන්න ලබා දීලා තියෙනවා. ඒ වගේම ඉතාම නිදහස් පරිසරයක් තුළ ඔයාට මේ දේවල් කියවලා ඔයාගේ දැනුම දියුණු කරගන්න පුළුවන්. ඉතින් දැන් මොකද හිතෙන්නේ? අපි මේ නිදානයක් උඩ ඉඳගෙන හිඟා කන රටක් කියලා අපේ රට ගැන කතා කරනවානේ. ඉතින් ඒ නිදන් දූපතේ තියෙන ඉතාම වටිනා නිදන් බිම් ටිකක් තමයි ඔය විශ්වවිද්‍යාල ටික කියන්නේ. ඉතින් මේ වතාවේ ඔයාට විශ්වවිද්‍යාලයකට ඇතුළත් වෙන්න අවස්ථාව ලැබුණා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ දේවල් පහ ඔයා දිනු කරගන්න මතක තියාගන්න. පළවෙනි එක තමයි ඉංග්‍රීසි භාෂා කුසලතාවය, දෙවෙනි එක තමයි Excel skill එක, තුන්වෙනි එක ආයෝජන කුසලතාවය, හතරවෙනි එක accounting knowledge එක, පස්වෙනි එක මේ ආර්ථික විද්‍යාව සහ මේ වෙළඳපොළ සංකල්ප පිළිබඳ දැනුම. ඉතින් ඔයාගේ උපාධියට අමතරව මෙන්න මේ හැකියාවන් පහත් හදාගෙන කැම්පස් එකෙන් එළියට આવොත් ඔයාට ඉතාම කෙටි කාලයකින් මූල්‍ය වශයෙන් සාර්ථක පුද්ගලයෙක් බවට පත් වෙන්න පුළුවන් කියන එක මට අනිවාර්යයෙන්ම කියන්න පුළුවන්. කැම්පස් යන අයට විතරක් නෙවෙයි එළියේ ඉන්න ඕනම කෙනෙකුට මේ දක්ෂතා පහ දිනු කරගත්තොත් ඉතාම ඉක්මනින් සාර්ථකත්වයට පත් වෙන්න පුළුවන්. නමුත් මේ වීඩියෝ එකේ අරමුණ උනේ මේ තව ටික කාලෙකින් කැම්පස් එකට යන්න බලාගෙන ඉන්න නංගිලා මල්ලාට මේ කාරණේ මතක් කරලා දෙන්න. එහෙනම් අද වීඩියෝ එකෙන් සමුගන්නයි ලෑස්ති වෙන්නේ. වෙනද වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. විශේෂයෙන්ම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතන කෙනෙකුට අනිවාර්යයෙන්ම ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහින් එන්න මේ ඉන්සයිට් විත් අමිත්.